constant innovation, unparalleled education, groundbreaking global business education you'll find only at Oxford College of Business. That's because all we do, all we are, is business education. එක්සත් ජාතික පක්ෂය අපිට ජාතික ආණ්ඩුවක් හදන්න ගිහිල්ලා මම හිතන්නේ මේ වෙලාවේ හොඳ පාඩමක් අපට සිද්ධ වෙලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂය අපේ තුල එක නායකයෙක් ඉන්නේ. ඒ නායකයා වටේ අපි ප්‍රදබැදගෙන මේ පළාත් පාලන ආයතන විශිෂ්ට ජයග්‍රහණයේ ඉදිරිදී කරලා ජයග්‍රහණයෙන් පස්සේ එක්සත් ජාතික පක්ෂය තනි ආණ්ඩුවක් නිර්මාණය කරන්න කටයුතු කරනවා කියන කාරණේ වෙලාවේ නොවිව කියනවා. මේ ප්‍රාදේශීය සභාව මගේ විශ්වාසය කාටවත් 51% ගන්න බැරි. එහෙනම් අපිට ඕනනම් ප්‍රාදේශීය සභාව පොට්ටු එකක් හදන්න පුළුවා. ඕනනම් UNP එකක් හදන්න පුළුවා. ඒක තීන්දුව කරන්නේ අපි. SB සානායක මහත්තයා කියන ඒවා විශ්වාස කරනවාද? අඩු ගන්න මේ සැරේ මෛත්‍රීපාල මැතිතුමා හිටියේ නැත්නම් ජාතික ලයිස්තුවෙන් ගත්තේ නැත්නම් එතුමට කොහෙද ඉන්නේ කියලාවත් දන්නේ නැහැ නේ. එතුමා ඒ කටට එන වෙලාවට ඕන දෙයක් කරනවා. එතුමගේ ඔය කටින් ඉඳලා එතුම එක සැරයක් කෙලව ගත්තා. ඉතින් දැන් දෙවෙනි සැරේ මේවා කියන්න ගිහලා තවත් දේවල් අමාරු වැටෙන එක තමයි වෙන්නේ. අනේ මිත්‍රවසු මහත්තයා අපිට ඇවිල්ලා කිව්වා මොකද රාජපක්ෂ පාලනේ පෞලක සාක්කු පිරෙව්වේ. එතුමා ඇවිල්ලා ජනතාවගේ සාක්කු පුරවනවා කි. කොහොමද දන්නේ සාක්කු පිරිලා? එහෙනම් ඉතින් පල්ලේ හිලක් තියෙනවා. මහා බැංකුවට විශාල විනාශයක් ඇති කරා. අන්තිමේට ඇතරින් නතර වුණේ නේ. රටේ සියලු සම්පත් විකුණන්න පටන් ගත්තා. මම දැක්ක මේ ළඟදී හම්බන්තොට වරාය විකුණලා රනිල් වික්‍රමසිංහ මහතා චෙක් එක උස්සන් ඉන්නවා. ඒ වගේම පෞගිය ටෙස්ට් මැච් එකේදී ඉන්දියාවේ කෝලි ද්විත්ව සතකයක් ගහලා කප් එක උස්සන් ඉන්නවා. කෝලි මෑන් ඔෆ් ද සීරීස්. අපේ මෑන් ඔෆ් ද සීල් විකුණුණු වීරයා. දැන් අත්තරින්ද අලියට දීලා වැඩක් නැහැ. එක්සත් ජාතික පක්ෂයේ වැඩි එක ඡන්දයක් හරි ආවොත් එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව එක තීරණය කරන්නේ විකිණීම සඳහා ලැබුණු ලයිසන් එකක් ලෙස. ඒ නිසා අනිවාර්යෙන් ඉතුරු ටික විකුණනවා. ඇස්බස්තෝස් තහනම් කරනවා ගුව කැන්සර් හදනවායි කියලා. දැන් කොරුමිනියක් රුසියාවට ගිහිල්ලා අනිත් පැත්තට දැන් කියන පිළිකා හදෙන්නේ නැහැ වගේ දැන් ඒක තහනම් ඉවත් කළායි කියලා. ඉතින් මේ ආණ්ඩුව විදේශ ප්‍රතිපත්තියේ සම්පූර්ණ වරද්දගෙන තියෙන්නේ. අද මේ ආණ්ඩුව බඩු බෙදලා ඡන්දෙ දිනන්නේ. අල්ලස් දීලා ඡන්දෙ ගන්න. ඒ හින්දා මැතිවරණ කොමසාරිස්තුමා අසරණ වෙලාද? එහෙම නැත්නම් මැතිවරණ කොමසාරිස්තුමා නීතිය ක්‍රියාත්මක කරගන්න බැරි වෙලාද කියන එක මම දන්නේ නැහැ. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අපේ ජනාධිපතිතුමා. අගමැති රටේ ලොකුසේන මැතිතුමා අපේ අගමැතිතුමා. ඒක තර්කයක් නෑ. නමුත් ආණ්ඩුව තුළ අපි ශක්තිමත් වෙන්න ඕන. එනිසා තමයි පොළොව මානකර සභාවට අපි එකමුතු ප්‍රදේශ සන්ධාන යටියට ඉනිමක ලංඡන තරඟ වදිනවා. එජාපේ එක් අපිට අමනාපයක් නැහැ. නමුත් පක්ෂයේ ඉන්න සමාරව උදවිය අපේ පක්ෂය කඩාකප්පල් කරන්න ඕන කියලා බලාපොරොත්තු වෙලා වැඩ කරනකොට එතන අපිට ඒකට වැඩ කරන්න බැරි තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. එනිසා ඒකේ පක්ෂයක් කවනම් වෙන්න බෑ. මූණ එක තරහා කියලා නායක පකරන්න බෑනේ. රෝසි මගේ මිතුරි. අයින්සක රෝසි. එතුමිය තමයි ප්‍රබද්ධ ඌරට එනවද කියලා මම දන්නෙත් නෑ.